ස්ටන්ට්ස් කරන්න ගිහින් තමන්ගේ මුළු ඇඟේම ඇට කඩාගත්තු. මරණයට අභියෝග කරපු ලෝකේ එකම නළුවා කවුද කියලා ඔයාලා දන්නවද? අපි කවුරුත් ආදරය කරන ජැකි චෑන්. එයාගේ චිත්‍රපටවල තියෙන කිසිම භයානක සටන් ජවනිකාවකට වෙනත් කිසිම පුද්ගලයෙක්, ඒ කියන්නේ ස්ටන්ට් ඩබල් කෙනෙක් පාවිච්චි කරන්නේ නැහැ. හැම භයානක වැඩක්ම කරන්නේ එයා තනියමයි. මේ නිසාම එයාගේ ඔළුව පැලිලා, කොන්ද කඩා වැටිලා, නහය, ඇස් වගේම මුළු ඇඟේම ඇටකටු 100කට වඩා වැඩි වාර ගණනක් බිඳිලා තියෙනවා. එක වතාවක් භයානක පැනීමක් කරද්දි එයාගේ ඔළුව ගලක වැදිලා හිස් කබල පවා හිල් වුණා. ඔයාලා දන්නවද? ජැකි චෑන් කරන මේ වැඩ නිසාම ලෝකයේ කිසිම රක්ෂණ සමාගමක්, ඒ කියන්නේ ඉන්ෂුරන්ස් සමාගමක් ඔහුව රක්ෂණය කරන්න කැමති වෙන්නේ නැහැ. මොකද එයා ඕනෑම වෙලාවක මිය යන්න පුළුවන් කියලා ඔවුන් දන්නවා. හිනාව පිටුපස මරණය සඟවාගෙන අපව සතුටු කරපු මේ අසමසම රංගන ශිල්පියාට ඔයාලත් ආසයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න.